आयबान सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुख है सेत टीवी रात्रि प्रवृत्ति प्रकाश जाए आरंभ बने मम उद्देश्य निड में गिदर प्रथम नवदाहने रात्रि बुआत सिरस्थल वित है वत्मन रजे अतुरु सम्मत गिनुम चंद विमसी में किन तोरव पार्लिमेंट वे दी सम्मत वे आंड कम व्यवस्था यात्रे योजना अतुरु सम्मत गिनुम सभाव एकंगद सम्मताई පාර්ලිමේන්තුව සැප්තැම්බර් 8 වනදා දක්වා කල් තබයි. හලාවත බංග දිනියේදී හමු වූ කොරෝනා ආසාදිත කාන්තාව ඇසුරු කළ පුද්ගලින්ට PCR පරීක්ෂණ. 2020 සාමාන්‍ය පෙළ 2021 දී උසස් පෙළ ඔක්තෝබර් 12 ශිෂ්‍යත්වයේ ඔක්තෝබර් 11. හදිසි විදුලිය බිඳ වැටීම් පිළිබඳ සුවබැලීමට පත් කළ කමිටු වාර්තාව පාර්ලිමේන්තුවේ සභාගත කරයි. කමිටු වාර්තාව ප්‍රථම වරට මාධ්‍යට चोदना इदिरी मास हतर संदहा राज्य विसीन पार्लिमेंटुरे इदिरी पात्केल अतुरु सम्मत गिनुम अद चंद विमसीमकें तोरवुम सम्मत वना न्याय पत्री अंक एक आंडुकम व्यवस्था यटते योजनाव अतुरु सम्मत गिनुम सभाव एकंगद सम्मताई न्याय पत्री अंक दिक देशीय भंडागार बिल्पत आज्ञापनते अटते योजनाव सभाव एकंगद सम्मताई कल्तबीमे योजनाव गरु कथानायकतुमनि मा सभाव सेप्टेंबर मास 8 वेनि दिन पस्वरु एक दक्वा कल्तबन लेस योजना करनवा पार्लिमेंट ए अनुव पार्लिमेंटु सेप्टेंबर मास 8 वेनि दिन पस्वरु एक दक्वा कल्तबम අද උදැසන සිට අතුරු සම්මත ගිනුම පිළිබඳ දෙවන දිනටත් විවාදය පාර්ලිමේන්තුවේදී සිදු වුණේ මේ ආකාරයෙන් මේ මාස 6ට අත වශයෙන්ම රුපියල් බිලියන 900කින් රුපියල් ට්‍රිලියනයකට ආසන්න ප්‍රමාණයෙන් මේ ණය කන්දරාව වැඩි වෙලා තියෙනවා. එතකොට මේ තත්ත්වය තුල තමයි තවත් ට්‍රිලියන් 1.3ක් ණය ගන්න අවශ්‍යයි කියලා මේ අතුරු සම්මත ගිනුමෙන් ඉල්ලන්නේ. ලෝකේ පුරා කොවිඩ් වසංගතේ ලොක්ඩවුන් එකක් සිද්ධ වුණා. මැතිවරණ කොමිසම තීරණය කළා මැතිවරණයේ දිනය කල්නාන්. මැතිවරණ කොමිසම පවා විශාල මුදලක් ඉල්ලා සිටියා මැතිවරණයේ පැවැත්වීම සඳහා වෙනදා තිබුණු මුදල් ප්‍රමාණය මේ කොවිඩ් තත්ත්වය යටතේ මදි එයද අනුමත කරන ලදී අධිකරු ජනාධිපතිතුමා විසින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 150 අදාළ වගන්ති යටතේ ඒ අනුව අගෝස්තු 5 වෙනිදා වෙනතුරු රට මැතිවරණයක් නොමැතිව ගමන් කරා මේ වසරේ පළමු කාර්තුවේ අපි දන්න විදිහට කොවිඩ් බලපෑම මහා පරිමාණයෙන් සිදු වුණේ නැහැ කොහොම හරි ජනවාරි මාසයේ පෙබරවාරි මාසයේ කොවිඩ් අවදානම ගැන කතා කරනකොට මම හිතන්නේ රජය වගකිවි යුතු නිලධාරීන් තඹ සතේකට අපේ ඉදිරිපත් කරපු කාරණාව තැකීමකට ගත්තේ නැහැ ඒ කෙසේ වෙතත් කොහොමද එහෙමනම් මේ රජයේ වගකීම ක්‍රියාත්මක වුණු පළවෙනි කාර්තුවේ ඍණ 1.6ක ආර්ථික වර්ධන වේගයක් සනිටුහන් කරන්න කාගේද වගකීම කාගේද වගවීම රට ලොක්ඩවුන් කරලා තිබුණා එයාපෝට් එක වහලා ලොක්ඩවුන් කරලා තිබුණා ලෝකෙ පුරා ලොක්ඩවුන් තත්ත්වයක් ඇති වී තිබුණා හැබැයි එයින් කාටවත් අයිතියක් ලැබෙන්නේ නැහැ විවස්ථාව ලොක්ඩවුන් කරන්න ඒක තේරුම් ගන්න ඕනේ ජනාධිපතිවරයාට ණයගත හැකිද පාර්ලිමේන්තු අනුමැතියකින් තොරව ඒකාබද්ධ අරමුදලින් මුදල් ජනාධිපතිවරයාට වෙන් කර හැකිද අගෝස්තු 20 තෙක් කිසිසේත්ම බෑ අපේ රටේ රාජ්‍ය ආරක්ෂා බිලවද අමාත්‍යවරයා කවුද කවුද
මම දැනගන්න කැමති පාර්ලිමේන්තුවෙන් තමුන්නාසල අපෙන් ඉල්ලා සිටින රාජ්‍ය ආරක්ෂක අමාත්‍යංශයට බිලියන 174ක් වෙන් කරලා දෙන්න කියලා ඒ පිළිබඳව පාර්ලිමේන්තුවට වග කියන ඇමතිවරයා කවුද? අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා අපෙන් ඔහුගේ විවාදයේදී ඔහු එකතු කරනවා ඔහු පහදලිව කියනවා රාජ්‍ය ආරක්ෂක ඇමතිවරයා හැටියට කවුද වග කියන්නේ කියන එක. අපිට පසුපෙරලා ඔහුගෙන් අහන්න සිද්ධ වෙනවා මේ මන්ත්‍රීතුමාගෙනුත් යහපාලන ආණ්ඩුව පෞගිය රජයේ 19 වන සංශෝධනයේ තුලින් පළ ප්‍රයෝජනය අද රටට සහ ඒ ආණ්ඩුවට ලැබුණාද කියන එක. රටේ ජනාධිපතිතුමා සේනාධි නායකයා එතුමාට ආරක්ෂක ආරක්ෂක අමාත්‍යංශයවත් ඒ වගකීම බාර ගන්න බැරි වෙන තත්ත්වෙට මේ 19 වන සංශෝධනය ගේන්න දායකුනේ කවුද කියන එක මේ රටේ ජනතාව ඔබෙන් අහන්න තත්ත්වෙට පත් වෙලා තියෙනවා. මේ වෙනකොට පෙනෙන්න තිබෙන දේ තමයි කඩිමුඩියේ 19 වෙනි ව්‍යවස්ථාව අහෝසි කරලා විධායකයේ බලය ශක්තිමත් කිරීම තමයි මේ රජයේ ප්‍රමුඛ අවශ්‍යතාවය වී තිබෙන්නේ කියන එක. අනාගත අර්බුද දූරදර්ශීව දැකලා සියලු පාර්ශ්වයන් සහභාගී කරවගෙන ඒවට විසඳුම් හොයන්න සත්භාවයෙන් කරන උත්සාහයන් මගහරින්නත් සමගි ජන බලවේගී අපි කිසිවිටකත් සූදානම් නැති බවත් මම මේ සභාවට මතක් කරන්න කැමැති. ආයෝජන නැතිව ආර්ථික සංවර්ධනයක් ගැන සිතන්ටවත් පුළුවන් කමක් නැහැ. අතිශයින් තරංගකාරී ලෝකයක අපේ රටට ආයෝජන ලබා ගැනීම පිණිස විශ්වාසය දිනා ගන්න ඕනේ ජාත්‍යන්තර මට්ටමේ. පාර්ලිමේන්තුව අපිට මේ කෝප්පයද වෙනස් කරගන්න බැරි වෙලා තියෙන වීදුරුවක් පාවිච්චි කරන්න බැරි මට්ටමට ඇවිල්ලා තියෙන. මොකද මේ වීදුරුව ගෙනල්ලා නැත්තේ ඇයි කියලා අහුවම ඒ අය කියන්නේ වීදුරුව ගෙනාවොත් අනිත් පැත්තත් එක වීදුරුව වලින් ගහගන්නේ. ඉදිරියේදී මේ සියල්ල තහනම් කළා ඒ වගේම සීමා කළා මේ රට තුල හොඳ පරිසර හිතකාමී නිෂ්පාදන පිළිගැනීම සඳහා අලුත් අමාත්‍යවරුත් එක්ක කටයුතු කරන්න සූදානම් බව මම සිහිපත් කරන්න කැමතියි. මේ රටට ප්ලාස්ටික් ඒ වගේම පොලිතින් නිමි භාණ්ඩ විදියට ගේන එක පළවෙනි අදියර විදියට අපි සීමා කරන දරුවන් සඳහා සෙල්ලම් බඩු විදියට විශාල ප්ලාස්ටික් ප්‍රමාණයක් ගේනවා ඒව සීමා කරන්න අපි අවශ්‍ය පියවර ගන්නවා. ඒ වගේම මේ රට තුල පාවිච්චි වෙන ශෂේ පැකට් කියන්නේ අපි ඒවට විකල්ප හඳුන්වා දෙන්නේ. මේවා සීමා කිරීම සඳහා රජයේ අවධානය යොමු කරන රුංගලෙත් පිට රටින් ගේනවලු ආකුඩු ගේනවලු ඒව ගැනීමත් ආරම්භ වුණේ ඒ කාලේ තමයි. එතුමාට සරුංග වල අරින්න ඕන නම් චීනෙන් ගේනවම ගන්න ඕනේ නැහැ. ඉරටු දෙකක් ගන්න බටපතුරක් ගන්න සරුංග වලයක් හදාගත්තම සරුංග වල අරින්න පුළුවන් චීනෙන් ගන්න ගිහිල්ලා සල්ලි නැස්ති කර ගන්න එපා. ඒකන්ද පොඩි පොඩි දේවල් අල්ලගෙන සරුංග වල අරින්න හැදුවට මම හිතන්නේ අතීතේ අපට අමතක කරන්න පුළුවන් කියලා. අද දිනේ දිවයිනේ ප්‍රදේශ රැසකදී පොලිසිය පොලිස් විශේෂ කාර්යබලකාය සුරපතු නිලධාරීන් සහ ආරක්ෂක අංශ විසින් සිදු කරන ලද වැටලීම්වලදී පාතාලකල්ලි සමාජිකයින් ගිනි අවි සහ මත්ද්‍රව්‍ය අත්අඩංගුවටගෙන තිබෙනවා. රුපියල් ලක්ෂ 75ක් පමණ වටිනාකමකින් යුත් හෙරොයින් ග්‍රෑම් 500කට අධික ප්‍රමාණයක් දමුල්ල කණ්ඩායම පාර අමුණ ප්‍රදේශයේ කැලෑපද ස්ථානයක තිබී සොයා ගැනීමට පොලිසිය සමත් වුණා. දමුල්ල පොලිසියට ලද තොරතුරක් මත පොලිස් නිලසුනක අංශයේ බෘෂ්ණම් සුනකයාගේ සහය ඇතිව මෙම වැටලීම සිදු කර තිබෙනවා. මෙම හෙරොයින් තොගේ මෙම ස්ථානයේ තබාගිය සැකකරු සයා පරීක්ෂණ ක්‍රියාත්මකයි. EC කැෂ් ක්‍රමයට මෙම මත්ද්‍රව්‍ය තොගේ අලෙවි කර ඇති බවට සැක පළ කරන බවයි අප කළ විමසීමකදී දමුල්ල පොලිස් ස්ථානාධිපතිවරයා සඳහන් කළේ. කොළඹ පොලිස් විශේෂ කාර්යබලකායේ විශේෂ විමර්ශනයකට ලද තොරතුරක් මත බලපිටිය වදතුව ප්‍රදේශයේදී ගිනි අවි සහ ජීවවුණ්ඩ සමග සැකකරුවෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගත් යුද උපකරණ අතර T56 ගිනි අවියක්, විදේශ නිෂ්පාදිත ගිනි අවියක්, රිවොල්වරයක්, T56 වර්ගයේ ජීව පතරම් 152ක්, mm9 වර්ගයේ පතරම් 53ක්, ජීව අත්බෝම්බයක් සහ දුම්බෝම්බ දෙකක් සහ මාංචු යුගලක් ද වන බවයි පොලිසිය සඳහන් කළේ. මෙම අවි ආයුධ තොගය දැනට බන්ධනාගාරගතව සිටින පොඩි ලැසී නැමැති පාතාලකලී නායකයාගේ සමීපතමේ කියවන සුද්දා නැමැත්තා විසින් කුඩු රංග නැමැති පුද්ගලයාට ලබා දී තිබෙනවා. ලද තොරතුරකට අනුව යුද හමුදා බුද්ධ්‍යංශයේ සහ විශේෂ කාර්යබලකායේ නිලධාරීන් විසින් සිදු කරන ලද වැටලීමකදී ගල්ලොය හතරැස් කොටුව ප්‍රදේශයේ නිවසක තිබී විදේශීය රටක නිෂ්පාදිත බෝර 12 ගිනි අවියක්, ජීව උණ්ඩ 3ක්, යුද හමුදා ඇඳුම් කට්ටල කිහිපයක්, වියලන ලද දඩමස් කිලෝකට අධික ප්‍රමාණයක් සහ සතුන් ඝාතනය කිරීමට යොදා ගන්නා ලද පිහියක්ද සොයාගෙන තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් සැකකරුවෙකු අත්අඩංගුවටගෙන ඇති අතර අදාළ සැකකරුවෙන් සිදු කරන ලද ප්‍රශ්න කිරීම්වලදී අත්අඩංගුවටගත් ගිනි අවිය හබරණ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරියෙකුට අයත් බවත් සතුන් දඩයම් කිරීම මංකොල්ල කැම් වැනි නීති විරෝධී ක්‍රියා සඳහා මෙම ගිනි අවි මුදලට ලබා දී ඇති බවටත් තොරතුරු අනාවරණය වුණා. පොලිස් විශේෂ කාර්ය බලකාය සහ කිරිඳිවැල පොලිසිය විසින් ඒකාබද්ධව සිදු කරන ලද මෙහෙයුමකදී ඇඩිලීඩ් මංජුනම් අපරාධ කල්ලි සමාජිකයෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරු සන්තකයේ තිබී කඩු 3ක් සහ T56 උණ්ඩ 4ක්ද සොයාගත්තා. මේ අතර වැලිවේරිය පොලිස් ස්ථානාධිපතිවරයාට ලද තොරතුරක් මත වැලිවේරිය මහරගම නැදුන්ගමුව ප්‍රදේශයේ කුලි පදන මත ලබාගත් නිවසක පවත්වාගෙන ගිය නීති විරෝධී මත්පැන් ස්කාගාරයක් වටලා එම ස්ථානයේ පවත්වාගෙන ගිය කාන්තාවක් ඇතුළු සිව් දෙනෙකු අත්අඩංගුවට ගනු ලැබුවා.
කොළඹ සුරාපතු විශේෂ මෙහෙයුම් මේකකේ නිලධාරීන් ලද තොරතුරක් මත නීතිරෝධී මත්පැන් බෙද හැරි පුද්ගලයෙකු ස්පීතු බෝතල් 120ක් සමග අංගොඩ ප්‍රදේශයේදී අත්අඩංගුවට ගනු ලැබුවා. නාගොඩ පොලිසියට ලද තොරතුරක් මත මාපලගම ප්‍රදේශයේ ගංජා අලෙවි කළ පුද්ගලයෙකු ගංජා ග්‍රෑම් 500ක් සමග අත්අඩංගුවට ගැනීමට නාගොඩ පොලිසිය සමත් වුණා. අදාළ සැකකරුගේ නිවස පරීක්ෂා කිරීමේදී කඩු දෙකක් T56 ජීව උණ්ඩ ඇතුළු උපකරණ කිහිපයක් සොයා ගැනීමට හැකි වී තිබෙනවා. අත්අඩංගුවටපත් මෙම සැකකරු පොලිස් බහරේ රඳවා සිටියේදී ඔහුගේ සුවදුක් බැලීමට පැමිණි මව විසින් සැකකරු වෙත ගංජා ලබා දීමට තත් කර ඇති අතර අනුතුරු පොලිසිය විසින් මවද අත්අඩංගුවට ගෙන තිබෙනවා. කටුකස්තර පොලිස් වසමේ අඹතැන්න ප්‍රදේශයේ අඹසම යෝලක් අත්අඩංගුවට ගෙන ඇති අතර ඔවුන් සන්තකයේ තිබී හෙරොයින් මිලිග්‍රෑම් 875ක් සහ මුදලින් රුපියල් 159000ක මුදලක් සමග ජංගම දුරකථන විදේශීය ක්‍රෙඩිට් කාඩ් පත් සහ බැංකු වලට රන් බහණ්ඩ උකස් කරන ලද රෙසිට් පත් කිහිපයක් සොයාගෙන තිබෙනවා. මේදී සිදු කළ විමර්ශන වලදී අනාවරණය වී ඇත්තේ අත්අඩංගුවටපත් මෙම යුවළ තදින්ම මත්ද්‍රව්‍ය සඳහා ඇබ්බැහි වන් බවයි. ඒ සඳහා මුදල් උපයා ගැනීමට ඔවුන් විසින් රන් ආභරණ සහ මුදල් පසුම්බි සොරකම් කරන බවටත් අනාවරණය වුණා. හදිසියේ විදුලි බෙද වැටීම් සම්බන්ධයෙන් සුවා බැලීමට විෂය බහර අමාත්‍ය ඩලස් අලහප්පෙරු මහතා විසින් පත් කළ කමිටුවේ වාර්තාව අද පාර්ලිමේන්තුවේදී සභාගත කරනු ලැබුවා. මේ අතර එම කමිටුව අද මාධ්‍ය වෙත අදහස් දක්වමින් සඳහන් කළේ විදුලි බෙද වැටීමට හේතු වූ විදුලි අධිකාරීවරයා සම්බන්ධයෙන් මාස 3ක් ඇතුළත විනය ක්‍රියාමාර්ග ගන්නා බවයි. පසුගිය දා රටපුරා ඇති වූ හදිසි විදුලි බිඳ වැටීමත් සමග එලෙස විදුලිය විසන්දවීම සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා විෂය භාර අමාත්‍ය ඩලස් අලහප්පෙරුම මහතා විසින් විශේෂ කමිටුවක් පත් කරනු ලැබුවා. එම කමිටු වාර්තාව කමිටු සමාජිකයින් විසින් පසුගිය 26 වනදා අමාත්‍යවරයා වෙත බහර දුන් අතර අමාත්‍යවරයා විසින් එම වාර්තාව පසුගිය දා පැවති කැබිනට් මණ්ඩලයේදී අමාත්‍ය මණ්ඩලය වෙත එය ඉදිරිපත් කරනු ලැබුවා. එම කමිටු වාර්තාව සම්බන්ධයෙන් මාධ්‍ය දැනුවත් කිරීම අද රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේදී සිදු වුණා. මේ සිද්ධිය සිද්ධ වෙච්ච දවසේ මේ තියෙන්නේ කෙරවල පිටියේ ග්‍රිඩ් උපපොළ මේකේ බස් බාස් දෙකක් තියෙනවා. බස් බා 1 කියන එක ඕෆ් කරලා තිබුණා. ඒ කියන්නේ ඒක එනර්ජයිස් කරලා නැහැ. බස් බා 2 කියන එක එනර්ජයිස් කරලා ඒක ඒ වෙලාවේ පවර් ඩිලිවර් කරමින් තිබුණේ. වෝල්ටීයතාවය වෝල්ට් 220000යි නැත්නම් කිලෝ වෝල්ට් 220යි. ඒ තිනකොට මේකේ තියෙනවා මේ අයිසොලේටර්ස් කියලා ස්විචස් දෙකක්. ඒකෙන් බස් කප්ලර් සර්කිට් බ්‍රේකර් එකේ මේන්ටනන්ස් වැඩ කර කර ඉන්නකොට අදාළ නිලධාරි මහත්මයා අර්ත් එකක් දාගෙන තමයි කරමින් ඉඳලා තියෙන්නේ. ඒ කණ්ඩායම විසින් ඒ කටයුතු කරගෙන ඉන්න අතරේ ඒක ඉවරයි කියලා හිතලා මේ අයිසොලේටර් එක වහනවා කියලා හිතාගෙන මේ අයිසොලේටර් එක තමයි වහලා තින්නේ. එහෙම කරාම වෙන්නේ එනර්ජයිස් වෙච්ච 220 kV වෝ එනර්ජයිස් වෙලා තියෙන බස් බාර් එක කෙලින්ම මේ අර්ථ එක හරහා ග්‍රවුන්ඩ් වෙනවා. එතකොට 3 phase to ground fault එකක් හැදෙනවා. ඒ වගේ එකක් හරහා තමයි මේ ග්‍රවුන්ඩ් වීම සිද්ධ වෙලා තියෙන්නේ. මේ fault එක නිසා උනේ දැන් එතකොට අපේ වෝල්ටේජස් අඩු වුණා, සිස්ටම් ෆ්‍රීකවෙන්සි එක වැඩි වුණා. ඒ වැඩි වෙච්ච රේට් එක ත්‍රෙෂෝල්ඩ් රේට් එකට වඩා වැඩි හින්දා ඒවට සෙන්සිටිව් ජෙනරේටර්ස් තිබුණේ ලක්විජය පවර් ස්ටේෂන් එකේ මේ වෙලාවේ. එතකොට ඒ ලක්විජය ස්ටේෂන් එක ඒ වෙලාවේ අවශ්‍ය ලෝඩ් එකෙන් මෙගාවොට් 810ක්ම ඩිලිවර් කර කර හිටියේ. ඒ 810ම අහක් වෙනවා. මැෂින් අතර වෙනව නෙවෙයි. ඒගොල්ලෝ සර්කිට් බ්‍රේකර්ස් ඕපන් වෙලා ඒ ලක්විජය යුනිට්ස් තුනම සිස්ටම් එකෙන් අයින් වෙනවා. එතකොට එච්චර ලොකු ජනක යන්ත්‍ර ප්‍රමාණයක් එක විට මේකෙන් අහක් වුණාට පස්සේ එක එක තැන්වල ත්‍රෙෂෝල් තියලා දෙනවා. ඒකින් එක එකින් එක ඕෆ් වෙවි යනවා. ඕක තමයි සංක්ෂිප්ත වශයෙන් සිද්ධ වෙච්ච සිද්ධි. ඒකේ ප්‍රතිපලයක් හැටියට තමයි පැය 6කුත් විනාඩි 46ක් ගිහිලා තිනවා මේ ට්‍රාන්ස්මිෂන් නෙට්වර්ක් එකේ එනර්ජයිස් කරගන්න. විදුලි අර්බුද සම්බන්ධයෙන් ඉතිහාසයේ මෙම කමිටු රාශියක් පත් කළා තියෙනවා. හැබැයි මේ වාර්තාවලට උනේ මොකද්ද කියලා කියන එක බොහෝ වෙලාවට බූගත වෙච්ච කාරණාවක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ වාර්තාව මම කැමති අද මේ සභාවට ඉදිරිපත් කරන්න. මේ වාර්තාව සභාගත කරන ගරු නියෝජකතා නායකතුමනි, මේ වාර්තාවේ පැහැදිලිව තියෙනවා විදුලි අධිකාරීවරයෙක්ගේ අත්තරද්දකින් සිදුවෙච්ච දෙයක් කියලා. මම අද මේ සභාවට දෙන පළවෙනි සාධක තමයි ජාතික විදුලි ජනන සැලැස්මක් අපේ නිලධාරීන් තාක්ෂණ වෙදින් ඔක්කොමත් එක්ක එකතුලා අපි ක්‍රියාත්මක කරනවා මේ සභාව දැනුවත් කරනවා. මොහොතට කැලිකසල බැහැර කිරීම වළක්වාලීමට නිසි ක්‍රමවේදයක් සකස් කළ යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. බතරමුල්ල සුහුරුපාය පිහිටි නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍යාංශයේ පැවති ප්‍රගති සමාලෝචන රැස්වීමට එක්වමින් අග්‍රාමාත්‍යවරයා මේ බව පැවසුවා. බතරමුල්ල සොහරුපායේ පිහිටි නාගරික සංවර්ධන සහ නිවාස අමාත්‍යාංශය පැවති ප්‍රගති සමාලෝචන රැස්වීමකට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා එක් වුණා. ප්‍රධාන ප්‍රශ්නේ තියෙන නිසා දැන් අපේ ලංකාවේ ගංගා 103ක් මුහුදට සම්බන්ධ වෙනවා. දැන් වැඩිපුරම 95%ක් වෙරළ තීරයට එන අපද්‍රව්‍ය එන්නේ ගංගා වලින් දාන ඒවා තමයි. අපිස ක්‍රෝ අයිලන්ඩ් එකෙන් එකතු කරන ඒවා අඟුරු වැල්ලෙන් රුවන් වැල්ලෙන් දාපු ප්ලාස්ටික් ඒවා තමයි එකතු කරන්නේ. ඉතින් ඒක හැමදාම මේක සුද්ධ කර කර තමයි ඉන්න වෙන්නේ. නෑ ඒක නවත් ගන්න වෙන ක්‍රමයක් බලන්න ඕක. ගංගා වලින් එන එක මූදට වැටෙන්නේ ඉස්සෙල්ලා නවත්ත ගන්න ක්‍රමයක් නැහැ.
පරිසර කණ්ඩායමක් හදලා ගඟ වැටෙන තැන ප්‍රදේශයේ තරුණ පිරිසක් ගව කරලා ඒ කට්ටියට නිකන් පොඩි මේකක් උනන්දු කෙරෙව්වා නම් අපිට වියදමක් නැතුව කරගන්න පුළුවන්. ඒ වගේ ඒවා ටිකක් හදුවා නම් කරන්න පුළුවන් අර ඇඩ් හොක් වෙන එක තමයි අර දිගටම කන්ටිනියුස්ලි වෙරළ තියෙදී පිරිසුදුව තියාගන්න එක තමයි අපි වැදගත්. අපි නෑ අර කට්ටිය පාවිච්චි කරන්න හැගිනේ මේක මේක ඇල වලින් එන ඒවා නවත්තර කරගන්න. මේකට මේ කණ්ඩායමක් හදාගන්න ඔයාලා එකම කර්මාන්ත ශාලා හෝටල් වලට අපද්‍රව්‍ය බැහැර කිරීම විධිමත් කිරීමත් රෙගුලාසි නීති රීති සෑහීම පාවිච්චි කරන්නේ නැහැ මැෂින් මේ මේක මේ ඉලෙක්ට්‍රිසිටි බිල වැඩි වෙන හින්දා. ඔව් සර්. ඔය නැත්තම් කෙලීම යවන මොහොතට ඔකට ඔය ටික. හැබැයි ඒකට මොකක් හරි වෙන වැඩ පිළිවෙලක් දාන්න ඕන හෝටල් වලට කියන්න ඕන. එයාලට අනිවාර්යයෙන්ම මේ ඔයාලා වෝනින් එකක් දෙන්න ඕන. ඔව් සර්. දහනවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කිරීමට ගන්නා උත්සාහයට විපක්ෂය දැඩි ලෙස විරෝධය පළ කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතා පවසනවා. ඒ අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. අද 19 වන සංශෝධනය ඉවත් කරන්න ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. වැදගත්ම කාරණා වෙන්නේ ඒ අයට බැසිල් රාජපක්ෂ මැතිතුමාව පාර්ලිමේන්තුට ගේන්න. ඒ බැසිල් රාජපක්ෂ මැතිතුමාව පාර්ලිමේන්තුවට ගෙන ඒමත් එක්කම 19 වන සංශෝධනයේ සීමාවක් තියෙනවා. අමාත්‍ය ධූර සංඛ්‍යාව සීමාව නැති කරන්න. මේගොල්ලෝ දැන්ටම කියනවා පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. 20 වෙනි සංශෝධනය ගෙනාවේ ගාවම ඇමති කමක් දෙනවා කියලා. මේ දැන්ටම පාර්ලිමේන්තුවේ පණිවිඩ යවලා තියෙනවා 20ට අත උස්සන්න. එතකොට අපි ඕගොල්ලන්ට ඇමති කමක් දෙනවා. ඉතින් රටක් හැටියට දැන් මේ වෙලා තියෙන අර්බුදකාරී තත්වෙදී අපිට තව තවත් අමාත්‍ය ධූරය අඩු කරගන්න පුළුවන් නම් තමයි ආදර්ශමත් ආණ්ඩුවක් හැටියට රටක් පිළිගන්නේ. හැබැයි දැන් මේ අයගේ සැලසුම තමයි 3/2 තමන්ගේ පැවැත්මට ප්‍රයෝජනට ගන්න. අපි තරයේ ඊට විරුද්ධ වෙනවා. හැම වෙලාවෙම අපි කියනවා වැඩි බලය දූෂණයට සහ වංචාවට හේතු වෙනවා. ඒ වගේ විනාශයටත් හේතු වෙනවා. වුන 3/2 බලයක් කරන් 2010-15 කාලේදී ඒ වැඩි බලයත් සමග දූෂණයට යොමු වුණා. ඒ වගේම වුන විනාශයටපත් වුණා. මේවරත් වුන්ට වැඩි බලයක් ලැබිලා තියෙනවා. දැන්ට පටන් ගැනීමේදීම විවස්ථා උල්ලංඝනය කරමින් යනවා. විවස්ථා උල්ලංඝනය කරමින් යනවා පමණක් නෙමෙයි එක රටක් එක නීතියක් වෙනුවට තමන්ගේ පාක්ෂිකයන්ට එක නීතියකුත් විරුද්ධ පාක්ෂිකයන්ට තව නීතියකුත් යන තත්ත්වයක් තියෙනවා. ඒ නිසා විශේෂයෙන්ම කුරුණෑගල නගර සභාවේ සිද්ධියත් මාතලේ නගර සභාවේ සිද්ධියත් ගත්තාම මේක හොඳට පැහැදිලි වෙනවා ජනතාවට තමන්ගේ පාක්ෂිකයන්ට එක නීතියකුත් විපක්ෂයට තවත් නීතියකුත් තියෙන බව. ස්ථිර වශයෙන්ම නව ව්‍යවස්ථාවක් ගෙනීමට නව ආණ්ඩුව කටයුතු කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලන් පෙරේරා මහතා පවසනවා. ඒ අද කොළඹදී මාධ්‍ය හමුවකට එක් වෙමින් අලුත් ව්‍යවස්ථාවක් හදනවා කියන කාරණේ ස්ථිර වශයෙන්ම මේ ආණ්ඩුව යටතේ කෙරෙනවාමයි. ඒක දෙකක් නෑ. ගෝඨාභය මහත්තයා කිව්වොත් ඒ කාසියර කාර වැඩ කරන කෙනෙක් සමග ජනබල කට්ටිය කියනවා ස්වාධීන කොමිෂන් සභාව හොඳයි කියලා. ඔය ස්වාධීන කොමිෂන් සභාව නිසා නේද තවදුරටත් ශ්‍රී ලංකාවේ පොලිස් පදිංචි කෙනෙක්පත් කරන්න බැරුව තියෙන්නේ. ඊළඟට මැති වෙන කොමිෂන් සභාව ගන්න. ස්වාධීනයි කියන මැති වෙන කොමිෂන් සභාවේ සමාජික උසාවිය යනවා ඡන්ද එපා කියලා. එතකොට ඒක ස්වාධීන වෙන්නේ කොහොමද? අපේ රටේ දේශීය කර්මාන්ත නංවන්ට ඉතා නිශ්චිත වූ ඉලක්ක සහිත වූ වැඩපිළිවෙලක් සහ ඒ වැඩපිළිවෙලට දායක වන්නා වූ වගකීම් දරන්නා වූ ඇමතිවරු පත් කරමින් ආණ්ඩුවේ වැඩසටහන ආරම්භ කළා තිබෙනවා. මේ වැඩසටහන තුළ තියෙන සාරගර්භ අර්ථවත් දේ ඉතාම හොඳින් තේරෙනවා. හැබැයි තේරෙන නිසාම මේකට ඒගොල්ලෝ කරන්නේ මේක සමච්චලයට ලක් කරන්න ඒකේ තියෙන යම් යම් කෑලි අරගෙන ගහන එක තමයි කරන්නේ. ද්විතපුරේෂිභාවයේ තියෙන බැසිල් රාජපක්ෂ මහත්මයා මහේන්ද්‍රන්ට සමාන කරන්න එපා. මහේන්ද්‍රන් මේ රටේ පුරවැසියෙක් නොවන සිංගප්පූරු පුරවැසියෙක්. බැසිල් රාජපක්ෂ මහත්මයා මේ රටේ පුරවැසියෙක්. ජනතාව ඡන්දයෙන් පස් කරනවා නම් ද්විතපුරේෂිභාවයේ අපි ගාලා එළවන්නද? गुणात्मक जनता වත්මන් ආණ්ඩුව මේ වනිතෙක් ජනතාවගේ ජීවන වියදම පහත හෙලීමට කිසිදු පියවරක් ගෙන නොමැති බව ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යම කාරක සභික සමන්ත විද්‍යාරත්න මහතා පවසනවා. ඒ බදුල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී මේරටේ ජනතාවට මැතිවරණයට පෙර ආතෝ පොරොන්දු වුණා. සෞභාග්‍ය දැක්මානුව මේරටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන ආකාරය පැහැදිලි කරලා දුන්නා. දැන් ආණ්ඩුව ඇවිල්ලා දැන් සෑහෙන දවසක් ගෙවිමින් තිබෙනවා. නමුත් තාම අපිට පේන්නේ නැහැ ජීවන වියදම අඩු කරන්න තාම ආණ්ඩුව ක්‍රියාමාර්ගයක් ගන්න ආකාරය පේන්නේ නැහැ.
අපි දකිනවා පරිසරයට අත තියෙන ස්වභාවයක් පේනවා දැන් පුත්තලම් දිස්ත්‍රික්කයේ රම්සා තෙත්බිමක් වෙච්ච ඒ බිම එක රාත්‍රියක් වෙනකොට ඩෝසර් කරලා විසිතුරු මසුන් හදන්න සූදානම් කරනවා එක නීතියක් තියෙනවා කිව්වනේ ඒ නීතිය කෝ කියලා අපිට ප්‍රශ්න කරන්න එනවා එඳ ජනතාවගේ ජීවන වියදම අඩු කරන එක වෙන්නෙත් නැත්තම් පරිසරය ආරක්ෂා වෙන්නෙත් නැත්තම් ප්‍රශ්නාර්ථයක් තියෙනවා දැන් කුඩු සම්බන්ධයෙන් ගන්න ක්‍රියාමාර්ග ඉතින් අපි පැසසුමට ලක් කරනවා අල්ලනවානේ හැබැයි ඉතින් ඔය කුඩු වල ගත්තම මේ හාල් මැස්ස කූනිස්ස වගේ නෙවෙයි තෝරු මෝරු වගේ කට්ටි අල්ල ගන්න ඕනේ. ඒ කට්ටි හැබැයි පාර්ලිමේන්තුවේ ඉන්නවා. සමහර රාජ්‍ය ඇමතිකම් වලට සමහර කැබිනට් ඇමතිකම් වලට සමහර පාර්ලිමේන්තු මන්ත්‍රීකම් වලට වරප්‍රසාද වලට මුවා වෙලා මේ බිස්නස් එක කරනවා නම් ඔය කූනිස්සෝ හාල්මැස්සෝ අල්ලලා මේ වැඩේ බේරන්න බෑ. 2020 වසරේ අධ්‍යන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය 2021 වසරේ ජනවාරි 18 වනදා සිට ආරම්භ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. 2020 වර්ෂයේ සඳහා නියමිත පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ ඔක්තෝබර් මාස 11 වන ඉරිදා දින පැවැත්වීමට අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් 12 වෙනි දින සිට නොවැම්බර් 6 වෙනි දින දක්වා පැවැත්වීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව ඔක්තෝබර් 10 වන දින සිට නොවැම්බර් 8 වෙනිදා දක්වා පාසල් නිවාඩු ලබා දීමට නියමිතයි. තෙවන පාසල් වාරයේ නොවැම්බර් 9 වෙනිදායින් ආරම්භ වන අතර දෙසැම්බර් 23 වෙනිදායින් අවසන්ව වාර අවසාන නිවාඩුව දෙසැම්බර් 24 වෙනිදා සිට 2021 ජනවාරි පළවෙනිදා දක්වා ක්‍රියාත්මක වන බව අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කරනවා. ඒ අනුව 2021 වසරේ නව පාසල් වාරය ජනවාරි 4 වන දින ආරම්භ කිරීමටයි තීරණය කර ඇත්තේ. 2020 වර්ෂයේ සඳහා නියමිත අපොස සාමාන්‍ය පෙළ විභාගය 2021 ජනවාරි 18 වන දින සිට 27 වනදා දක්වා පැවැත්වෙනවා. අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන සිසුන් සඳහා පමණක් 2021 ජනවාරි පළවෙනිදා සිට ජනවාරි 17 වනදා දක්වා අධ්‍යන නිවාඩු කාලයක් හිමිවන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය වැඩිදුරටත් සඳහන් කළේ. අපොස සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව නැවත පාසල් ආරම්භ වන්නේ 2021 පෙබරවාරි පළවෙන දිනයි. කොරෝනා ආසාදිත කාන්තාවක් හඳුනාගත් හලාවත බංගදිනිය කෝට්ටපිටිය ගම්මානයේ පුද්ගලයන් පිරිසකගේ PCR පරීක්ෂණ අද දින සිදු කරනු ලැබුවා. මේ අතර අද දින නව කොරෝනා ආසාදිතින් 3 දෙනෙකු හඳුනා ගැනීමත් සමගම මෙරට COVID-19 ආසාදිතින් සංඛ්‍යාව 2989 දක්වා ඉහළ ගොස් තිබෙනවා. COVID-19 වෛරසය ආසාදිත කාන්තාවක් හඳුනාගත් හලාවත බංගදිනිය කෝට්ටපිටිය ගම්මානයේ පුත්කලින් 14 දෙනෙකුව සෞඛ්‍ය නිලධාරීන් විසින් අද පෙරවරුවේ ජෛව සම්පල පරීක්ෂණයකට යොමු කර තිබෙනවා. එසේ පරීක්ෂණයට යොමු කර ඇත්තේ ආසාදිත කාන්තාව සමග සමීප ඇසුරක් පැවැතු අයවලුන් බව පුත්තලම දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක වෛද්‍ය දිනුෂ ප්‍රනාන්දු මහත්මිය සඳහන් කළා. COVID-19 වෛරසය ආසාදිනේ වී මෙවැනි විට පුද්ගලින් 134 දෙනෙකු තවදුරටත් රෝහල්වල ප්‍රතිකාර ලබන අතර පුද්ගලින් 2842 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා. මේ අතර COVID-19 වෛරස තත්ත්වයේ හමුවේ මෙරටට පැමිණීමට නොහැකිව විදෙස් රටවල රැඳී සිටි ශ්‍රී ලංකිකින් පිරිසක් අද කටුනායක ගුවන්තොටුපළ වෙත පැමිණියා. කටර රාජ්‍ය රැඳී සිටි ශ්‍රී ලංකිකින් පිරිසකුයි මෙලෙස දිවයිනට පැමිණියේ. ගුවන්තොටුපළේදී සිදු කරනු ලබන PCR පරීක්ෂණයෙන් අනතුරුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත පිටත් කළ බවයි අප ගුවන්තොටුපළ වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. මේ අතර තෝරාගත් ගමනාන්ත කිහිපයකට අකණ්ඩව ගුවන් ගමන් සිදු කරන බව ශ්‍රී ලංකන් ගුවන් සේවය දැනුම් දී තිබෙනවා. ඒ අනුව ඉතාලියේ මිලාන්, එක්සත් රාජධානියේ ලන්ඩන්, ජපානයේ ටෝකියෝ, මාලදිවයිනේ මාලි, ජර්මනියේ ෆ්‍රැන්ක්ෆර්ට්, ප්‍රංශයේ පැරිස් සහ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි වෙත ගුවන් ගමන් සිදු කරන බව ශ්‍රී ලංකන් ගුවන් සේවය පවසනවා. එම ගුවන් ගමන් සඳහා එක්වීමට අපේක්ෂා කරන මගින් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ගාල්ල මහනුවර සහ කොළඹ කාර්යාල හරහා හෝ එම ගුවන් සේවයේ වෙබ් අඩවිය හරහා ආසන වෙන් කරවාගත හැකි බව ශ්‍රී ලංකන් ගුවන් සේවය වැඩිදුරටත් සඳහන් කළා. මේ අතර කොරෝනා වසංගතයත් සමග රැකියා අහිමි වූ විගමනික ශ්‍රමිකයින්ට නැවත රැකියා ලබා දීමට සහ ඔවුන්ට ආධාර ලබා ගැනීමට සහය වන ලෙස ජාත්‍යන්තර කම්කරු සංවිධානයෙන් කම්කරු අමාත්‍ය නිමල් සිරිපාර ද සිල්වා මහතා ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ මෙරට නියෝජිත සිම්රිත් සිංහ මහත්මිය සමග අද පෙරවරුවේ කම්කරු අමාත්‍යංශයේදී පැවති සාකච්ඡාවේදී ඉල්ලීමක් කර තිබෙනවා.
පිටරට වල සේවය කරන ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ගේ ආරක්ෂාව ඔවුන්ට නිසි වේතන ලබා ගැනීම වීසා ලබා ගැනීමේ ක්‍රියාවලිය වඩාත් පහසු කිරීම සඳහා අන්තර්ජාතික කම්කරු සංවිධානයේ මැදිහත් වීම මා අපේක්ෂා කරන බවත් ප්‍රකාශ කරා කොරෝනා ආසාදනයේ නිසා රැකියා අහිමි වූ ශ්‍රම බල කායකට නැවත රැකියා සපයා දීම මෙන්ම ඔවුන්ට යම් ආකාරයක වන්දි මුදලක් ගෙවීම සඳහා අපට තියෙන ගැටලු පිළිබඳවත් අපි සාකච්ඡා කරා ඒ සඳහා ඔවුන්ගේ ආධාරය ලබා දෙන ලෙස මම ඉල්ලා සිටියා ज्येष्ठ महाचार्य असंग तिलकरत्न महता विसिन बौद्ध दर्शन पिलिबंधव रचना करन लद ग्रंथ अटक एलिदक्वीमे उत्सवे बंडार नायक अनुस्मरण जात्यांतर संबंधन शाला वेदी ईए पवेत्तुना කොළඹ විශ්වවිද්‍යාලයේ සම්මානිත ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අසංග තිලකරත්න මහතා විසින් බෞද්ධ දර්ශනය පිළිබඳව රචනා කරන ලද ලිපි එකතු කොට සංස්කරණය කළ පොත් 8ක් දොරට වැඩම බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ඊයේ පැවැත්තුණා. महाचार्य असंग तिलकरत्न महता विसिन रचना करन लद इंग्रीसी वेलुम पहक्द सिंहल वेलुम तुनक्द मेमोत्सवेदी एली देख्वुना मेमावस्ताव संधा महासंगरत्ने एतुलु आचार्य महाचार्यवरुन मेन्म विद्वतुन बोहोपिटसक सहभागी वुना मेमावस्ताव संधा वॉइस ऑफ एशिया माध्यजालीय ज्येष्ठ उपदेशक प्रियंत कार्यप्रम महताद सहभागी वी सिटिया अपे बौद्ध सांप्रदायिक यदुमत्तेना विशारदोव उपसंकमति विशारद कियन्ने तमा दन्नादे तमागे अदहस तमागे दनुम पिलिबंद पवत्ना आत्म विश्वास अपे असंग तिलकरत्न सूरीन वेतिन अन्न ए विशारद भव एनिसाम एतुमा तमंगे अदहस शास्त्रीय लोकेट सह दार्शनिक लोकेट सीमा नकोट प्रायोगिक लोकेट अनुबद्ध करगन्ना विधिय अभी प्रशंसा मुखयं सिहि करन्नम ओन 1952 मा 30 महारामी पदुने मगे पिया गोवितन करपु केनेक त्यातेम मगे पिया लोकु अध्यापनयक लबापु केनेक नेवे नमुत ए पलाते हटिट देमलेन लियन्न कथा करन्न इंग्रीसियेन लियन्न ए वगे दनीमक तिबुना එතුමාට තිබුණා ලොකු අවබෝධයක් අධ්‍යාපනයේ වටිනාකම් පිළිබඳ. මගෙන් හුඟ දෙනෙක් අහනවා ඇයි සර් ඔය කරදර වෙන්නේ? ඇයි තාමත් ලියන්නේ? මේ දර්ශනයේ හේතුව තමයි ප්‍රමෝෂන් එක ගත්තට පස්සේ රිසර්ච් කරන්න ඕනේ නැහැ කියන එක. මම මේ දර්ශනය කවදාකවත් පිළිගත්තේ නැති කෙනෙක්. යම්කිසි ශාස්ත්‍රීය කාරණයක් පිළිබඳව නිරන්තරයෙන් හිතන්නේ නැතුව මට ජීවත් වෙන්න අමාරුයි. හැමදාම මොකක් හරි ප්‍රශ්නයක් දෙකක් ඔළුවේ තියෙනවා. තරුණ විද්වතුන්ට කියන්න කැමති ශාස්ත්‍රීය පරිශ්‍රණය කියන එකට සමු දෙන්න එපා කියන කාරණය. वन अलिन दुम्रिये गैटीम वेलक्वीम संधा नेगनियर दुम्रिय मार्गे महसियंबलंगमु दुम्रिय मार्गे असल प्रदेशवासेन अलिमिनी सहजीवन प्रजामूल समित्याक पेटुवीम पसुगेदा सिदु केरुना हैटन हिजरापुर प्रदेश निवसक हदीसी हटगत गिन्नकेन एम निवसे कोटसाक गिनिगेन विनाश वीति बेनवा गिन्न हटगन्न अवस्थावे निवसे किसिवकुत नोसिट एति अतर गिन्नट हेतु विदुली कांदुवीमक बवट पोलीसिय सेक पल करनवा දසොයිසා කාන්තා රෝහලි පස් නියුන් දරු උපතක් සිදු වී තිබෙනවා මෙලෙස උපත ලැබූ දරුවන් පස් දෙනාම ගැහණු දරුවන් වන අතර ඔවුන් සියලු දෙනාම යහපත් සෞඛ්‍යතාවයෙන් පසුවන බවයි රෝහල් ආරංචි මාර්ග සඳහන් කළේ කිරිනොච්චි බ්‍රාහ්මන් දාරු ප්‍රදේශයේදී පාලමක වැඩ කරමින් සිටියේදී නායෑමකින් පුද්ගලිකු ජීවිතක්ෂයට පත් වී තිබෙනවා මෙලෙස මියගොස් ඇත්තේ කිරිනොච්චිය ධර්මපුරම් බටහිර එක ප්‍රදේශයේ පදිංචි පුද්ගල එම පොතත් සමගින් අපගේ රාත්‍රී ප්‍රවෘත්ති ප්‍රකාශය මිනිමාවට පත්වනවා. අපි යලිතම වන්නේ හිටු උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයෙන්. සුබම සුබ රාත්‍රියක් ඔබට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.